Hello guys. අද අපි වීඩියෝෙන් කතා කරන්න යන්නේ question set 19 එක ගැන. ඉතින් අපි කලින් වීඩියෝ එකක කතා කරා question set 18 ගැන. ඉතින් බලපු නැති කෙනෙක් ඉන්නවනම් ඔයාලා question set 18 එක බලලා ඉන්න question set 19 බලන්න කලින්. හරි. අද අපිට තියෙන scenario එක ගැන කතා කරොත් එහෙම අද අපිට තියෙන questions 8ක් කියන task 8ක් අපිට තියෙනවා complete කරන්න. එතකොට අපිට පළවෙනි task එක විදිහට දීලා තියෙන්නේ මේකේ කියන විදිහට grade 11 මේ ස්කූල් එකේ grade 11 class එකට ළමයි දෙන්නෙක් අලුතෙන් ඇතුළත් වෙනවා. ඒක අපිට ස්ටඩන්ට් ටේබල් එකට ස්ටඩන්ට් ටේබල් එකට ඩේටා ටික ඉන්සර්ට් කරගන්න කියලා තමයි කියන්නේ. හරි. අපි කලින් වීඩියෝස් වල පාවිච්චි කරා MySQL workbench කියන software එක. හැබැයි අපි මේ වගේ data ඉන්සර්ට් කරන්න query type කරන්න වගේ දේවල් වලට පාවිච්චි කරන්නේ HDSQL කියන software එක. හරි. එහෙනම් අපි HDSQL කියන software එක open කරගමු. ඉතින් මේ insert query නම් අපි ඕන තරම් කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. මම ඉතින් ලොකුවට time වේලාවක් ගන්න මේක කතා කරන්න. ඉතින් අපි මේ විදිහට query එක type කරගමු. මෙතන query එක කියලා තියෙන විදිහට insert into exam mark record db student table එකට ඊට පස්සේ student table එකේ අපි index number first name last name gender contact number class id කියන columns වලට values ටික දානවා. අපි අර තිබ්බ details වල තිබ්බ values ටික අපිට දැන් assign කරලා තියෙනවා පිළිවෙලට. ඉතින් අපිට බලා ගන්න පුළුවන් stu student 9009 කියන එක නේ මේ විදිහට add වෙලා දෙනවා. ඊට පස්සේ අපි ඊළඟ student එකවත් මේ විදිහටම අපේ documentation එකේ තියෙන විදිහටම අපි columns වලට ඒ details ටික අපි මේ විදිහට query එක type කරගෙන enter කරගන්නවා. ඉතින් මේක run කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ 10 වෙනි students මේ විදිහට add වෙලා තියෙනවා. Natasha female කියලා අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් add වෙලා තියෙනවා. හරි. අපි එහෙනම් අපි ඊළඟ question එක බලමු. Index number student 004 student last name should be changed to Moses. හරි. අපිට මේක update query එක type කරගන්න කියලා තියෙන්නේ. ඉතින් අපි මේ update query ගැනත් කලින් videos වල කතා කරලා තියෙනවා. එහෙනම් මම මේ update query එකත් මෙතන type කරගන්න. ඉතින් update query එක අපි last name එක set කරන්න ඕනේ Moses කියලා. ඒකේ index number එක දාලා අපි condition එක where කියලා දාලා index number එක stu004 කියලා වෙලවරන් ඇති. හරි. ඊට පස්සේ මේක run කරලා බලමු. run කරාට පස්සේ අපි data වලට ගිහලා බලමු. හරි. මෙතන තියෙන්නේ තිලකරත්න කියලා තියෙන මන්දා තිලකරත්න කියලා අපි මේක රිෆ්‍රෙෂ් කරාට පස්සේ ඒක මොසස් විදියට වෙනස් වුණා. හරි. අපේ තුන්වෙනි ක්වෙස්චන් එක විදිහට දීලා දෙන්න නතාෂා විමලසේන ස්ටුඩන්ට් ගේ contact number එක මෙන්න මේ දීලා තියෙන contact number එකට වෙනස් වෙන්න ඕනේ කියලා කියනවා. හරි. එහෙනම් අපි කිසිම දෙයක් කරන්න නැහැ. අපිට මෙතන contact number කියන class එක මේ last name කියන වෙනකොට contact number කියන එක වෙනස් කරලා මෙතන detail එක වෙනකොට අපිට පුළුවන් මෙයාගේ contact number එක දෙන්න අපේ documentation එකේ තිබ්බා. ඊට පස්සේ අපි first name එක බලනවා නතාෂාද කියලා. ඊට පස්සේ අපි last name එක බලන්න ඕනේ විමලසේනද කියලා. හරිද? right. අපි මෙතනින් විමලසේන කියන එක ගාමු. මගේ mistake එකක් වෙලා තියෙනවා මෙතන නතාෂා කියලා තමයි save වෙලා තියෙන්නේ. අපි මෙතනින් ආයි documentation එකකින් අපි මෙතන update කරමු විමලසේන කියලා. මෙතන ගෙනල්ලා විමලසේන කියලා update කරමු. right. ඊට පස්සේ අපි මේ විමලසේන කියන එක මෙතනට දාමු. එතකොට මෙතන update වෙන්නේ නතාෂා විමලසේන කියන කෙනාගේ මේ contact number එක තමයි මෙතනින් අප්ඩේට් වෙන්න. හරි. මෙතන තියෙන 215 අන්තිමට තියෙන contact number එකක්. අපි මේක රිෆ්‍රෙෂ් කරාට පස්සේ අපිට මේ contact number එක වෙනස් වෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. හරි. අපේ හතරවෙනි question එකෙන් අපිට කියලා තියෙන නතාෂා විමලසේන කියන එක්කෙනා ස්කූල් එක මාරු කරනවා. එයාට එයාගේ first time examination එකට කලින් එයාගේ ස්කූල් එක change කරලා තියෙනවා. ඒ හින්දා එයාගේ details ටික මේ අපේ එකෙන් අයින් කරන්න කියන අපේ database එකේ. ඉතින් අපි මෙතන delete query එකක් තමයි type කරගන්න ඕනේ. ඉතින් අපි delete from කියන එක පාවිච්චි කරලා අපි exam mark db එකේ student table එකෙන් අපි අයින් කරනවා where condition එක දාලා where first name equal Natasha and last name equals Vimalasena කියලා අපි දාන්න පුළුවන්. එතකොට Natasha first name එක Natasha වන last name එක Vimalasena වෙන හරි arrow එකක් තියෙනවා නම් විතරයි මේ delete query එක execute වෙන්නේ. right. අපිට බලා ගන්න පුළුවන් delete query එක execute වුණා. අපි බලමු Natasha Vimalasena අන්තිම record එක හරි මේ විදිහට stu00010 කියන එක්කෙනා මේ විදිහට අයින් වෙලා ගියා. හරි. ඊට පස්සේ අපිට කියනවා find out the details of all students in the school. හරිද? අපේ ස්කූල් එකේ ඉන්න සියලුම ළමයිගේ details ටික අරන් දෙන්න කියලා. ඉතින් අපි මෙතන select all එකක් දාන්න පුළුවන්. මෙතනින් select all අපි මෙතනින් select all from students කියලා දැම්මනම් හරි. අපි මෙතන ගමු select all from student exam mark db.student. හරි. අපි මේක execute කරලා බලමු. මෙතනින් semicolon එක දැම්ම. දැන් මේක run කරලා බලමු. error එකක් ඇවිල්ලා තියෙනවා. හරි. select all from වෙන්න ඕනේ. අපි මෙතන from දාලා නැහැ. අපි from කියන එක දාමු. හරි. මේක from දැම්ම අපි. දැන් අපි execute කරමු. අපිට බලා ගන්න පුළුවන්. දැනට අපේ students ලා 9 දෙනෙක් අපේ database එකේ ඉන්නවා. ඒ ඉන්න 9 දෙනා අපිට මේ විදිහට බලා ගන්න පුළුවන්.
right එහෙනම් අපි හයවෙනි question එක මොකක්ද කියලා බලමු. අපේ හයවෙනි question එකේ දීලා තියෙන find the marks of the mathematics subject of all students in first term. හරි. අපිට කියනවා අපේ ෆස්ට් ටර්ම් එකේ mathematics subject එක ලියපු ස්ටුඩන්ට්ස් ලගේ details ටික හොයලා දෙන්න කියලා. ඉතින් අපි ඒ කෝඩ් එක මෙතන type කරගෙන තියෙනවා. ඉතින් අපි මෙතන කියනවා select mark from exam marks db is from student exam mark record ඉන්න ජොයින් කරගන්න අපේ එකට exam table එක. ඊට පස්සේ අපි ඒකේ සමානකම් කියනවා. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපි එතනින් තව ඉන්න ජොයින් එකක් දාගෙන තියෙනවා subject table එක. ඊට පස්සේ තව ඊට පස්සේ තමයි අපි where clause එක පාවිච්චි කරලා subject name එක mathematics සහ term name එක first name කියලා තියෙන්නේ. අපිට මෙතන දැන් අපිට මෙතන mark එක විදිහට කියන්නේ අපිට result එක ආවා අපේ මේක අපේ මාක්ස් ටික රිසල්ට් එක විදිහට ආවා. අපිට ඕනනම් අපිට කැමති නම් select all එකක් දාලා අපිට මේ සියලුම රිසල්ට් ටික ගන්න පුළුවන්. ඒ කියන්නේ අදාළ ස්ටුඩන්ට් ගේ details එක්කම අපිට මෙතනින් ගන්න පුළුවන්. හරි. හරි මම ඒක තමයි දැන් මෙතන කරලා පෙන්නුවේ. අපි කලින් mark කියන column එකෙන් search කරලා ගත්තා. දැන් අපි select all එකක් දාලා ඔක්කොම result set එක අපි මෙතනින් search කරලා ගත්තා. දැන් අපිට කියනවා find all marks obtained by all students in the first term in Sinhala language and literature subject. හරි අපිට කියනවා මේ ඉස්කෝලේ ඉන්න හැම ළමයෙක්ගෙම කියන ෆස්ට් ටර්ම් එකේ සිංහල ලිටරේචර් සබ්ජෙක්ට් එක ලියපු හැම ළමයෙක්ගෙම මාක්ස් ටික අපිට අරන් දෙන්න කියලා. ඉතින් මෙතන හරිය සරලයි. අපි කලින් කෝඩ් එකටම සිංහල මැතමැටික්ස් වෙනුවට සිංහල ලැන්ග්වේජ් ලිටරේචර් සිංහල ලැන්ග්වේජ් and ලිටරේචර් කියන සබ්ජෙක්ට් එකේ රිසල්ට් එක විතරයි වෙනස් කරන්න ඕනේ. ඉතින් අපි අපිට මාක් කියන ඊළඟට තියෙන්නේ අපි මෙතනින් all කියලා සිලෙක්ට් කරලා ගත්තා. අපි දැන් මෙතන all කියන එක අයින් කරලා මාක් කියන එක දාලා එක්සිකියුට් කරනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් සිංහල ලැන්ග්වේජ් and ලිටරේචර් කියන සබ්ජෙක්ට් එකේ ෆස්ට් ටර්ම් එක ලියපු කට්ටියගේ හැම ලකුණක්ම අපිට මෙතන බලා ගන්න පුළුවන්. හරි අපිට ලාස්ට් ක්වෙස්චන් එක විදිහට දීලා තියෙන්නේ අමන්දි විදේශිංග entered another school from this school before first examination. හරි එයාට ස්කෝලර්ෂිප් එකක් හම්බෙලා එයා මේ ස්කෝලෙන් අයින් වෙලා යනවා. ඒ හින්දා අපිට එයාගේ ඩීටේල්ස් ටිකත් මේ විදිහට එකකින් අයින් කරන්න කියලා කියනවා. අපි මේකට delete code එකක් අපි execute කරගන්නවා. delete from exam mark record table ඊට පස්සේ dot student කියලා දාලා අපි එයාගේ first name එක අමන්දි කියලා දාන්න ඕනේ. ඒ වගේම last name එක විජේසිංහ කියලා අපි මේ විදිහට type කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපි මේ විදිහට last name එක අපි අරගෙන අමන්දි විජේසිංහ කියන last name එක අපි මේ විදිහට type කරගමු. right අපි අමන්දි විජේසිංහ කියලා මේ විදිහට type කරගත්තා. ඊට පස්සේ අපි මේක execute කරගමු. මේක රන් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න ඉන්නවා මෙතන ඉන්නවා අන්තිමට අමන්දි එතකොට අපිට බලා ගන්න පුළුවන් අපි ඒක රිෆ්‍රෙෂ් කරාට පස්සේ අන්තිම රිසල්ට් එක අපිට අයින් වෙලා යනවා අපේ database එකෙන්. හරි මේ විදිහට තමයි අපේ question set 19 එක අපි අපේ answers ටික අපි discuss කළා. ඉතින් අපි ඉක්මනට question set 20 එකත් එක්ක